හායි, ඔහොම ඉතින් මං අදත් ව්ලොග් එකක් අරගෙන ආවේ. අද අපි යනවා අපේ බබාගේ ස්පීච් තෙරපි වලට. ඔන්න ඉතින් අපි ක්ලිනික් එකට ආවා. ලිෆ්ට් දෙකක්ම අවුට් ඔෆ් සර්විස් තිබ්බ හින්දා අපිට යන්න උනේ පඩිපෙළේ. අපේ බබා නම් හරිම ආසාවෙන් තමයි ස්පීච් තෙරපි එන්නේ. ඒ මෙන්න මෙයා නිසා. මිස් නවීන්ද්‍රා තමයි අපේ පුතාගේ තෙරපි භාර වෙන්නේ. ඇත්තටම හරිම හොඳ කෙනෙක් එයා නම්. දැන් ඉතින් ගෙදර යන්නයි හදන්නේ. අපි එන අතරතුර මේ කෝච්චි වීල් පෙන්නපු එක බලන්නත් පුතාව එක්කන් ගියා. පුතා එකතු කරපු සල්ලි වගයක් තිබිලා ඒකෙන් එයාට මොන හරි දෙයක් ගන්න ඕනේ කිව්ව හින්දා ඔන්න අපි ඒකටත් ආවා. ඒ වැඩෙත් කරගෙන අපි ගෙදර ගියා. ඔන්න ඕක තමයි ඉතින් එයා ගත්තේ. අදට ගිහින් එන්නම්. බයි.